Hi guys. ඉතින් අපේ channel එකට සාදරයෙන් පිළිගන්නවා. අද අපි ඔයගොල්ලන්ට කියන්නේ Honor Band 4 එකේ review එක. ඉතින් ඇයි මේ Honor Band 4 එක ගොඩක් පරක්කු වෙලා අපි මේ review එකක් ගන්න හිතුවේ. ඉතින් ඇත්තම කිව්වොත් ගොඩක් අය Honor Band 5 එකට මේ දවස්වල change වෙනවා. මොකද Honor Band 5 එකේ watch faces ගොඩක් තියෙන හින්දා. ඒ වුණාට කියන්න ඕනේ ලොකුම දෙයක් තියෙනවා. ඒ දේ තමයි ඕගොල්ලන්ට Honor Band 5 එකේ ඇයට අලුතෙන් update එකක් එනවා. ඉස්සරහට ඉතින් ඒක චීනට UK වලට රිලීස් කරලා තියෙන්නේ. ඉතින් අපි බලමු අද Honor Band 4 එකේ review එක. ඔව් Honor Band 4 එකේ අපි බොක්ස් එක ගත්තොත් එහෙම අපිට මෙතන ඒගොල්ලන්ගේ ලෝගෝ එක Honor කියලා ඉතින් අපිට බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඊට අමතරව ඒගොල්ලෝ අපිට පික්චර් එකක් පෙන්වලා තියෙනවා අපේ ස්මාර්ට් බෑන්ඩ් එකේ. ඉතින් ඊට අමතරව ඒගොල්ලන්ගේ අපි බැක් සයිඩ් එක ගත්තොත් එහෙම බොක්ස් එකේ අපිට පෙන්නනවා MOLED ඩිස්ප්ලේ එකක් සහිතව 2.5D ග්ලාස් එකක් තියෙනවා කියලා. ඉතින් මීට අමතරව Huawei TrueScene heart rate sensor එක Huawei True Sleep sensor එක 50 meters up to 50 meters වෙනකන් අපිට underwater කියන්නේ වතුර යට use කරන්න පුළුවන් මේක. ඉතින් ඒකම AliExpress එකේ Alipay කියන option එක වෙනම මේක ලබා දීලා තියෙනවා. ඉතින් message notification පෙන්නනවා. ඒ වගේම තමයි ඉතින් ලොකු battery capacity එකකුත් අපිට මේකෙදි ලබා දීලා තියෙනවා. ඉතින් Bluetooth 5.0 කියන එක තමයි අපිට මේකේ ලබා දීලා තියෙන්නේ. ඉතින් අපි බලමු බොක්ස් එක ඇතුළේ මොනවද තියෙන්නේ කියලා. අපිට මෙන්න මේ විදිහට බොක්ස් එක ඕපන් කරගැනීමේ හැකියාවක් තියෙනවා. වව්. ඉතින් අපිට බොක්ස් එක ඇතුලේ වෙන මොකද දැක ගන්න හැකි වෙන්නේ නැහැ. මෙතන අපිට user guide එක බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඒක Chinese language වලින්. ඉතින් එතන අපිට charging steps user manual එක warranty cards ඉතින් ඒ ටික තමයි අපිට බලා ගැනීමේ හැකියාව තියෙන්නේ. ඉතින් ඒක අපි පැත්තකින් තියමු. අපි බලමු ඉතින් ඒගොල්ලෝ මෙන්න මෙතන අපිට charging කේබල් එකක් සමග charge එකක් අපිට ලබා දීලා දෙනවා. ඉතින් මේ charging කේබල් එක නම් අපිට බලා ගන්න ඉන්නේ ඉතාමත් කෙටි එකක්. ඉතින් අපිට මේක normal phone charger එකකින් charge කරගැනීමේ හැකියාව තියෙනවා. මේකේ තියෙන්නේ USB 2.0 charging pin එක. ඉතින් මෙන්න මේ විදිහට අපිට මේක කනෙක්ට් කරලා charge කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ normal එදිනෙදා පාවිච්චි කරන phone charger එකකින් මෙතන charge එක connect කරලා ඔයගොල්ලන්ට මේක charge කරගැනීමේ අපේ Honor Band 4 එක ඔව් Honor Band 4 එක අපිට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් මම තාම මේක pair කරලා නැහැ. ඉතින් අපි බලමු මුලින්ම අපි මේක pair කරන්නේ කොහොමද කියලා. ඉතින් අපිට normally මුලින්ම අපිට ගත්තොත් එහෙනම් මේකේ watch face තියෙනවා. step count එක තියෙනවා. calorie ගානත් එක්කම අපි කොච්චර වෙලා ඉඳගෙන හිටියද කියන ගාන. ඉතින් heart rate sensor එක තියෙනවා. ඉතින් අපිට මෙන්න මේ විදිහට heart rate sensor එක බලා ගන්න පුළුවන්. ඉතින් ඊට අමතරව අපේ True Sleep එක කියන්නේ sleeping monitor එක අපිට බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් work out අපිට වෙනම නිකන් රන් කරනවා නම් දුවනවා නම් හරි walking හරි cycling කරනවා නම් හරි swim කරනවා නම් හරි අපිට වෙනම calories ගාන අපි burn වෙන heart rate sensor එක බලා ගැනීමේ මේ එතනින් අපිට බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මීට අමතරව Alipay කියන option එක මේගොල්ලෝ ලබා දීලා තියෙන මේකට settings ගත්තොත් watch faces අපිට මෙතනින් තෝරා ගැනීමේ හැකියාවකුත් තියෙනවා. ඉතින් ඊට අමතරව find phone එක time එක stopwatch එක brightness
reset restart power off about ඉතින් අපිට මෙන්න මේ ටික තමයි අපිට settings වලින් බලා ගන්න පුළුවන් වෙන්නේ. ඇත්තම කිව්වොත් කියන්නේ මේකේ watch faces ගැන ගත්තොත් එහෙම මේකට ළඟදිම අප්ඩේට් එකක් ආවා අලුතෙන් watch faces 3කුත් එක්ක. ඉතින් අපි බලමු මුලින්ම watch faces දැනට අපේ මේකේ කීයක් තියෙනවද කියලා. ඉතින් අපි MI band 3 එක ගත්තොත් එහෙම MI band 3 එක black and white ඒ කියන්නේ color display එකක් නෙමෙයි එන්නේ. ඉතින් ඊට සාපේක්ෂව ඇත්තම කිව්වොත් Honor band 4 එක ඉතාමත් හොඳයි. ඉතින් MI band 4 එක අපිට color display wallpapers එක ආවා. ඉතින් ඒකට මාකට් වෙන්න තමයි ඒගොල්ලෝ Honor band 5 එක ගැහුවේ. ඒ වුණාට Honor band 4 එකේ සියලුම features Honor band 5 එකේ තියෙනවම තියෙන හින්දා ඉතින් මේකටත් ඉස්සරහට අලුතෙන් අප්ඩේට් එකක් දෙනවා. බැලුවොත් එහෙම මේ watch faces ගැන අපිට watch faces මෙන්න මේ විදිහට අපිට watch face එකක් බලා ගැනීම හැකියාව තියෙනවා. මේ තියෙන දෙවෙනි එක මෙතනදී අපිට normal clock එකක් විදිහට watch face එක බලා ගැනීම හැකියාවක් තියෙන මෙන්න මේ විදිහට තප්පරකට ඒකේ ගමන් කරනවා. ඉතින් watch face එක select කරගන්න ඕන නම් අපි watch face එක උඩ ටිකක් වෙලා touch කරගෙන හිටියාම auto watch face එතනින්ම quick විදිහට අපිට බලා ගැනීම හැකියාවක් තියෙන මෙන්න මේ ආකාරයට. මෙතන තියෙනවා ලග්නය අනුව අපේ ලග්නය අනුව මෙතෙන්ට watch face එකට හරියන ලග්න විදිහට මෙතන වැටෙනවා. ඉතින් අපිට එතනින් ඒ watch face එක select කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඊට අමතරව මේ තියෙන අපිට අලුතෙන්ම මේ ඔල්ලෝසුවට අප්ඩේට් එකත් එක්ක ආපු watch faces මේක අනිත් එක මේ watch face එක තුන්වෙනියට මේ watch face එක. ඉතින් මේ අලුත් watch face තුනක් අපිට ළඟදිම අප්ඩේට් එකත් එක්ක හම්බුණා. ඉතින් ඇත්තම කිව්වොත් මේ watch face තුන ඉතාමත් ලස්සන විදිහට මේ තුන හදලා තියෙනවා. ඉතින් අපිට මේක ගත්තොත් wallpaper එකක් දැම්මම වගේ මේ watch face එක තියෙනවා. ඉතින් අපි ගත්තොත් එහෙම මේක කනෙක්ට් කරන හැටි. ඔයගොල්ලෝ මුලින්ම මේ ෆෝන් එකක් කියන්නේ watch එකක් ගත්තොත් එහෙම ඔයගොල්ලෝ මුලින්ම කරන්න ඕනේ ඉතින් අන්තිමට මෙන්න මේක පෙයා කරාම මෙන්න මේ විදිහට අපිට පෙයාට් කියලා වැටෙනවා. ඒකම අපිට මේ watch එක අපිට බලා ගන්න පුළුවන් මෙතන Bluetooth icon එක colored වෙලා තියෙනවා. ඒ කියන්නේ white color වෙලා තියෙනවා. ඔයගොල්ලෝ දැක්ක මුලින් පෙයා නොවිච්ච වෙලාවට ඒක black color වෙලා තියෙනවා. ඉතින් අපි බලමු අපිට මුලින්ම මේකේ notification එන ටික වෙනම customization කරගන්න පුළුවන් ඔයගොල්ලන්ට ඕනේ විදිහට. ඉතින් මේ විදිහට accessibility දුන්නට පස්සේ අපිට ඕනේ අත්වල විතරක් notification දාගන්න පුළුවන්. කියන්නේ අපිට watch එකට එන විදිහට හදාගන්න පුළුවන්. මම sample විදිහට Facebook Instagram වල notification on කරනවා. ඉතින් අපිට අවසානයේ අපිට මෙන්න මේ විදිහට බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මේකේ ගත්තොත් එහෙම අපිට through sleep option එක වෙනම අපිට මෙතන ලබා දීලා තියෙනවා. app එක ඇතුලේ වෙනම reminder එකක් තියෙනවා. ඒ කියන්නේ අපි පැයකට වඩා ඉඳගෙන හිටියොත් auto එකකින් app එකෙන් අපිට පෙන්නනවා පොඩි notification එකක් දැන් නැගිටින්න වගේ. ඉතින් ඊට අමතරව continue heart rate monitor එකක් තියෙනවා. ඉතින් ඒකෙන් අපිට පුළුවන් දවසේ අපි බැඳගෙන ඉඳිද්දී
වෙලාවකදී ඒක ඔටෝ අපේ heart rate එක measure කරනවා. ඉතින් ඒක ගොඩක් හොඳ feature එකක්. ඉතින් ඊට අමතරව alarm තියෙනවා, do not disturb, notification, weather report, ඒ වගේම rise to wake up screen. ඉතින් ඇත්තම කිව්වොත් මෙන්න මේ function එක ගොඩක් වැදගත් දෙයක්. ඉතින් rise to wake up එක off කරොත් ඔයගලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට. මේක off වුණාම ඔරලෝසුව එහා මෙහා කරාට ඇත්තම කිව්වොත් ඉස්සුවත් මේක auto on වෙන්නේ නැහැ. ඉතින් අපි මෙන්න මේ option එක on කරොත් ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේක auto display එක on වෙනවා. ඒ කියන්නේ අපි අතේ බැඳන් ඉඳිද්දි පොඩ්ඩක් නිකන් අත උඩට ගත්තාම වගේ කියන්නේ පොඩ්ඩක් මේක move කරපු ගමන් ඒකේ auto on වෙනවා. ඉතින් rotate to switch screen කියන එක දැම්මොත් එහෙම ඔයගලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට. අපි මේක බැඳගෙන ඉඳිද්දි rotate කරාම auto menu එක යනවා. ඒ කියන්නේ අපිට ඔබන්න ඕනේ නැහැ. ඔයගොල්ලෝ දකින්න ඇති. අන්න ඒ විදිහට මම කිසිම බටන් එකක් ටච් කරේ නැහැ. ඉතින් මෙන්න මේ විදිහට ඔටෝ අපිට ඒ ඔප්ෂන් එක බලා ගන්න පුළුවන් මේකේ. ඉතින් rise to wake up කියන ඔප්ෂන් එක ඔයගොල්ලෝ දන්නවා ඇති Xiaomi Mi band එකේ. ඉතින් ඒකෙත් තියෙනවා rise to wake up කියන ඔප්ෂන් එක. ඉතින් අත්තම කිව්වොත් අපිට Honor Band 4 එකේ තියෙන ඔප්ෂන් එක බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඕගොල්ලන්ට තියෙන firmware update එක කියන්නේ watch එක update කරගන්න ඕන නම් ඔයගොල්ලන්ට app එක හරහා මෙන්න මෙතන firmware update කියන option එකෙන් ඔයගොල්ලන්ට බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මට නම් දැනට Honor Band 4 එකේ තියෙන latest version එක තමයි මේක. අතම කිව්වොත් කියන්නේ මේ Huawei Health කියන app එක ගන්න කලින් ඔයගොල්ලෝ Huawei mobile service කියන app එක ගන්න ඕනේ. ඉතින් ඔයගොල්ලෝ Huawei Health කියන app එක ගත්තාම මේ health app එක ඇතුළේදී ඔයගොල්ලන්ට පෙන්නනවා Huawei service app එකක් ගන්න කියලා. ඉතින් ඔයගොල්ලන්ට පල්ලෙහා තියෙන මගේ වීඩියෝ ඩිස්ක්‍රිප්ෂන් එකෙන් ඔයගොල්ලන්ට මේ දෙකම ලබා ගැනීමේ හැකියාව තියෙන ඩිස්ක්‍රිප්ෂන් ලින්ක් දෙකම මම දාලා තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට මේ ලින්ක් දෙක ක්ලික් කරලා Play Store එකකින් ඒක දෙක ඩවුන්ලෝඩ් කර ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් අපි ගත්තොත් එහෙම Huawei Honor Band 5 එකට අලුතෙන්ම ආවා අපිට කස්ටමයිසේෂන් කරන්න පුළුවන් wallpapers. ඉතින් ඔයගොල්ලන්ට මේ පේන්නේ ඒ wallpapers. ඉතින් එතනදී මේ පෙන්වන මේ wallpapers ලබා දුන්නේ Chinese app එකටයි UK වලට තියෙන country region app එකට විතරයි. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් ඕගොල්ලන්ට මේ පේන්නේ Huawei 5 එකට අලුතෙන්ම ඒ කියන්නේ China වලටයි UK වලටයි දුන්න ඒ අලුත් අප්ඩේට් එක. ඉතින් මේකෙන් ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලන්ට ඕන විදිහට watch faces customization කරගන්න. ඒ වගේම තමයි Mi Band 4 එකේ වගේ ඒගොල්ලෝ built in watch faces ලබා දීලා තියෙනවා. ඉතින් මේ අප්ඩේට් එක ඇත්තම කිව්වොත් මේ Huawei Honor Band 4 එකටත් ඉදිරියේදී ලැබෙනවා කියලා developersලා තහවුරු කළා. ඉතින් ඇත්තම කිව්වොත් ඒක ගොඩක් හොඳ දෙයක්. ඉතින් මේකට මේ වගේ අපිට අලුතෙන් watch faces ඒගොල්ලෝ ලබා දීලා තියෙනවා. ඉතින් Mi Band 3 එක ගත්තොත් එහෙම අපිට එහෙම customization කරන්න පුළුවන් watch faces 3යි අපිට ලබා දීලා තියෙන්නේ ඒගොල්ලෝ. ඉතින් ඒ අතින් ගත්තාම ඕගොල්ලෝ Honor Band 4 එකක් මිලදී ගන්නවා කියන්නේ නැත්තම් කිව්වොත් ගොඩක් හොඳ තේරීමක්. ඉතින් මේකේ ස්ට්‍රැප් එක ගත්තොත් එහෙම ස්ට්‍රැප් එකත් හොඳ මනා නිමාවකින් තියෙනවා කියලා අපිට බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඇත්තම කිව්වොත් ස්ට්‍රැප් එක රිමූව් කරන්න ඕනේ නෝත් ඔයගොල්ලන්ට පේනවා මෙතන පොඩි ක්ලිප් එකක් වගේ එකක් තියෙනවා. ඉතින් මෙන්න මේ ක්ලිප් එක ඔයගොල්ලන්ට පුළුවන් රිමූව් කරලා කියන්නේ පොඩ්ඩක් මෙන්න මේ විදිහට මෙතනින් ක්ලිප් එක වෙනස් අයින් කරලා ඔයගොල්ලන්ට මේ බෑන්ඩ් එකේ දෙපැත්තේ ස්ට්‍රැප් දෙක ගලවා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් අතම කිව්වොත් මේකේ තියෙන changeable strap. ඉතින් ඒක විශේෂ දෙයක් වෙනවා. මොකද අපි ඔයගොල්ලන්ට කලර්ස් එහෙම වෙනස් කර ගන්න ඕන වුණොත් මේකේ කලර් විදිහට වෙනස් කර ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ පිළිබඳව මොකක් හරි ප්‍රශ්නයක් හරි ගැටලුවක් හරි තියෙනවා නම් පල්ලෙහා තියෙන කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. ඉතින් අපේ page එක subscribe කරන්න අමතක කරන්න එපා. ඒ වගේම අපි Twitter, Instagram, Facebook හරහා follow කරන්නත් ඉතින් අපි අමතක කරන්න එපා. ඉතින් මේ වගේම ඊළඟ වීඩියෝ එකකින් නැවත හමු වෙමු. ඔයගොල්ලන්ට ප්‍රශ්න ගැටලු මොන හරි තියෙනවා නම් පල්ලෙහා තියෙන කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. ඒ වගේම අපිව subscribe කරන්න. ඉතින් Tech of Gamers
ෆෝන්ස් චැනල් එකත් එක්ක සම්බන්ධ වන ඔගොලන්ට සුබ දවසක්.